අයිබෝන් කට්ටිය කොහමද ඔන්නාද අපි 4 වෙනි වීඩියෝ එකට ආවා පළවෙනි වීඩියෝ එකේදී අපි මෙයාගේ හෙයා එක හදාගන්න විදිය කතා කරා දෙවෙනි තුන්වෙනි වීඩියෝස් වල අපි කතා කරා මෙයාගේ ස්කින් එක හරියට කොහොමද රීටච් කරගන්නේ කියලා එහෙනම් අද අපි කතා කරමු මෙයාව හරියට කලර් ග්‍රේඩ් කරගන්නේ කොහොමද කියලා එහෙනම් අපි වැඩේට බහිමු ඉස්සල්ලා මෙතන තියෙනවා අපි ඉස්සල්ලා රීටච් කරගත්ත ලේයර් එක මම පුරුද්දක් විදියට මේක මර්ජ් කරගන්නම් ඊටවසේ මම ලේ එකක් දාගෙන මම යනවා ෆිල්ටර් නික් කලෙක්ෂන් එක මේක සමහර විට ඔයාලා ගාව නැතුව ඇති නික් කලෙක්ෂන් එක මම දාගෙන තියෙන්නේ මම පුළුවන් වුණොත් ලින්ක් එකක් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකට යනවා මේක ඔයාලා දාගන්න සාමාන්‍ය ටිකක් වැඩ කරන්න පුළුවන් ප්ලගින් එකක් රයිට් මගේ නික් එක ඔය විදිහට ඕපන් වෙනවා මම මේක ෆුල් ස්ක්‍රීන් දාගන්න ඉතින් මේකේ මේක මේ පැත්තේ තියෙනවා එක එක මේ ප්‍රීසෙට් වගේ මේ සොෆ්ට්වෙයාර් එක ඇතුලෙම දෙන මෙතනින් මේ මම සිලෙක්ට් කරගන්නවා කන්ට්‍රාස්ට් කලර් රේන්ජ් කියන එක මෙතනදී මේකේ මෙන්න මෙතන මේ ටික් එක ගියාම මෙතන තියෙනවා රෙඩ් yellow green blue magenta කියලා ඒ කියන්නේ මෙයා මෙතනින් අඳුර ගන්නවා මොන කලර් එකද එයාට හදා ගන්න ඕනි කියලා අපි මෙතන මෙයාගේ ස්කින් ගොඩක් දුරට මේ මෙයාගේ ස්කින් එක යන රෙඩ් yellow අතර තමයි. රයිට් මම මෙතනින් රෙඩ් තෝර ගන්නවා. ඒකේ සෙටින්ස් ටික මේ පැත්තේ ගෙනවා. මෙතන මම සෙටින්ස් ටිකක් වෙනස් කරන්න. මේ සෙටින්ස් ටිකම ඔයාලගේ ඉමේජ් එකට ඇප්ලයි වෙන්නේ නැහැ. ඔයාලා මේක මම කරන විදිය බලා ඉඳලා ඔයාලගේ ඉමේජ් එකටත් ඇප්ලයි කරලා බලන්න සෙටින්ස් වෙනස් කරලා ඔයාලට කොහොමද සෙට් වෙන්නේ කියලා. यूज करने हेतु तो मैं मे इमेज के पोडा कर फ्लैट गति फ्लैट गति इमेज टीका अमु गति कत्ती एक टीका कड़वना मे फिल्टर के दाप वाल पेन आफ्टर की मेकि मैम मैं आगे लिपे का मेतने डी सिलेक्ट कर लिपे का सह मे आगे अंगीत रेड तीन दीक मुखद मैं इफेक्ट बलपाने वेपुर रेड सहे मेतने अभी තව ඇඩ් කර ගන්න පුළුවන් මේ ෆිල්ටර් එක. එතනින් මම ඇඩ් කර ගන්නවා yellow එක. මේක ඇඩ් කරගත්තාම ඔයාලට පේනවා ඇති මෙයාගේ මේ ස්කින් එකට අමතරව බෑක් එකේ තියෙන yellows ටික පොඩ්ඩක් අප් වෙනවා. ඒක මම මෙතන ප්ලස් මාක් එකකින් මට ඕනි ටික විතරක් මම ඇඩ් කර ගන්නවා. මේකේ තව මේ කොපියක් ගත්ත හැකි අපිට මේ sorry ඕල්ට් එකත් එක්ක मेतनी आ ऐड करना मेतनी बैकना आय पार मैं प्रीसेट टिकट आईनवा मैं मेतन एक मैं हदागत्ते मैं सॉफ्टवेयर के अतुलना प्रीसेट टिकट तीन मेकिंग मेने संपूर्ण इमेज डीटेल टिक पड़ा क्वेडी मैं मेतनी मैट आवश्यता इतना डीटेल पड़ा ऐड करना तब ऐड मेतना लंकट तौरग मेतन मे मम मे तौरगतम वाला फिलटर्स तीन वाले ट्रई कर बल मेतन मम गुड़क मम हुच मे फिलटर्स दिखाई दाने मेतन अभी पुलवा मे कंट्रोल पाइंट ओपैसीटी अदागं अभी दाने फील्ड रईट वाले पेन आफ्टर बिफोर इमेज के डेप्त गुड़कना मेतन पुलवांग वाले सेव කරගන්න මේ අපි හදාගත්ත ප්‍රීසෙට් එක. ඒ කියන්නේ මෙතන මම දැන් කන්ට්‍රාස්ට් කලර් දෙකයි ඩීටේල් එක්ස්ට්‍රා ටෝන් කන්ට්‍රෝල් මේ සෙටින්ග්ස් ටිකම මෙතන සේව් කරගන්න බෑ. මම මේක සේව් කරගෙන පෙන්නන්නම්. මේක අපි දාගමු රීටච් කියලා. රයිට්. හරි. එතකොට මම සේව් කරගත්ත ප්‍රීසෙට් ටික මෙතන එනවා. මේ දින දැන් අපි සේව් කරගත්ත ඒවා. හරි. මම මේක ඕකේ කරනවා. මම මේ වීඩියෝ සීරීස් එක පටන් ගද්දිම ඔයාලට කියන්න ඇති මේ අපි ඉමේජ් ගොඩක් හදද්දී කියන්නේ සාමාන්‍ය මේ වගේ රීටච් ඉමේජ් පහක් විතර හදද්දී ඉමේජ් පහම එකම කලර් ටෝන් එකට හදා ගන්න ඕනි. ඒ නිසා තමයි මම මේ හදන ඒවා එකක් ගානේ ප්‍රීසෙට් සේව් කරන්නේ. ඒ කියන්නේ ඊළඟ ඉමේජ් එක හදද්දී මට මේ ප්‍රීසෙට් එකම ආයෙ පාරක් දාන්න පුළුවන්. මොකද මේ එකක් ගානේ අපි මැනුවල් හදන්න ගියොත් අනිවාර්යෙන් වෙනස් වෙනවා. හරි මේ විදිහට සම්පූර්ණ ඉමේජ් එකටම ප්‍රීසෙට් එක ඇප්ලයි වෙනවා.
මේක සමහර තැන් වලට අපිට ප්‍රීසෙට් එක අවශ්‍ය නැහැ. එතකොට මම කරන වැඩේ මම ප්‍රීසෙට් එක දාගත්ත ලේයර් එක ක්ලික් කරලා මෙතනින් mask එකක් දා ගන්නවා. මුකුත් කීස් ඔබන්න නැතුව normal mask එකක් දා ගන්නවා. එතකොට white mask එකක් තමයි එන්නේ. ඊට පස්සේ මම මෙතනින් black තෝරගෙන keyboard එකේ B press කරනවා brush එක. ඊට පස්සේ මම මේකෙන් සාමාන්‍ය opacity 10ට 15ට වගේ දාගෙන හරි 15ක් දාගමු. හයිට් 15ට වගේ දාගත්තා. මම මේකෙන් මට ප්‍රීසෙට් එක අවශ්‍ය නැති තැන් වලට මම ගොඩක් මේ ටික බ්‍රෂ් කරලා අයින් කරගන්නවා. මෙයාගේ ගොඩක් මම අයින් කරන්නේ shadows area ටික. හරි. මේ විදිහට තමයි ඉමේජ් එක එන්නේ. මේ තියෙන කලින් එක මේ තියෙන අපි nick collection එක apply කරපු image එක. එහෙනම් අදට අපි මේ වීඩියෝ එක නවත්තමු. ඊළඟට අපි කතා කරමු මෙයාගේ screen එක කොහොමද අපි හරියටම dodge and burn කරගන්නේ සහ මෙයාගේ lighting condition එක හරියට හදාගන්නේ කොහොමද කියලා. හරි. ඔයාලා බලනවා ඇති ඇයි මම මේ වීඩියෝ කෑලි කෑලි කරන්න කියලා. ඇත්තටම මම මේ වීඩියෝ series එකෙන් බලාපොරොත්තු වෙන්නේ retouching එක හරියටම සහ smoothly කරන විදිය ඔයාලට කියා දෙන්න. මේ වීඩියෝ එක මම තනි වීඩියෝ එකක් විදිහට හදුවා නම් ඇත්තට මේක ඔයාලට බලන්න එපා වෙනවා සහ කම්මැලි. ඒක නිසා තමයි පොඩි පොඩි කෑලි විදිහට හදන්නේ. එහෙනම් අදට අපි මේ වීඩියෝ එක නවත්තමු. අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. ගිහින් එන්න. ජය වේවා.